ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලා පිළිගන්නවා. ඉතින් ඔයාලට අද පේනවා ඇති මම ඔයාලට අද කියලා දෙන්න හදන්නේ මොකද්ද කියලා. මේකට ඔයාලට කැමති නමක් කියන්න පුළුවන්. Doughnut cake කියන්න පුළුවන්, doughnut cupcake කියන්න පුළුවන්. ඔයාලා කැමති නමක් මේකට දාගන්න පුළුවන්. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්නේ මේ විදිහට ලස්සනට මම කොහොමද doughnut cake එහෙම නැත්නම් doughnut cupcake හදාගත්තේ කියලා. ඉතින් උපන් දිනයකදී මේසයට සැරසිලි විදිහට තියන්න ඔයාලට මේ වගේ ලස්සනට donut එකක් විදිහට cake එකක් හදලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් cupcake එකක් හදලා තියන්න පුළුවන්. ඉතින් චූටි දුවලා පුතාලා මේ වගේ පාට දේවල් වලට ගොඩක් ආසයිනේ. ඉතින් cake pop ඒ වගේම තවත් ලස්සන සැරසිලි එක්ක ඔයාලට මේ වගේ donut cake එකක් තියන්නත් පුළුවන් උපන්දින මේසෙට. ඉතින් එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මම මේක හදාගත්තේ කියලා. ඩෝනට් එක හැඩයට තියෙන සිලිකන් මෝල්ඩ් එකක් තමයි මම භාවිතා කරන්නේ. ඒත් එක්කම චූටි මීමැස්සෙක් ඉන්න මේ වගේ චූටි තව කප්කේක් සිලිකන් මෝල්ඩ් එකකුත් තිබ්බා. ඉතින් මම අද පළවෙනි සැරේට තමයි try කරලා බලන්නේ. කේක් බඩු ගන්න ගිය වෙලාවක තිබිලා තමයි මම දැකලා අරගත්තේ. ඉතින් මේ තියෙන්නේ සිලිකන් මෝල්ඩ් එකක්. ඔයාලට කේක් බඩු shops වලින් මේ වගේ සිලිකන් මෝල්ඩ් මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් online shops වලින් ඔයාලට ගොඩාක් ලේසියෙන් මේ වගේ සිලිකන් මෝල්ඩ් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මේ මෝල්ඩ් දෙකටම බටර් ගාගෙන ලෑස්ති කරගත්තා. කේක් බඩු කඩේට ගියාම ආසාවට දැකලා තමයි මේක ගත්තේ. ඉතින් අපි බලමු මේ දෙකෙන් මොකද්ද සාර්ථක වෙන්නේ කියලා. මමත් පළවෙනි සැරේට තමයි අද භාවිතා කරන්නේ. මේ තියෙන්නේ normal butter cake recipe එක. ඉතින් මගේ ribbon cake recipe එක මම description box එකේ දාන්නම්. ribbon cake එකට අපි colors එකතු කරනවා. butter cake එකට colors එකතු කරන්නේ නැහැ. ඉතින් එකම recipe එක තමයි. ඉතින් ඊට පස්සේ මම මේ වගේ disposable bag එකකට batter එක දාගත්තා. ඉතින් මේ වගේ mold වලට batter එක දානකොට ගොඩක් ලේසි මේ විදියට disposable bag එකක් use කරනවා නම්. ඉතින් mold එකෙන් 4න් 3කට තමයි මම batter එක පුරවන්නේ. කේක් හදන විදිහම තමයි. ඉතින් කිලෝ එකේ කේක් බැටර් එකකින් ඔයාලට කප්කේක් 24ක් විතර හදාගන්න පුළුවන්. ග්‍රෑම් 500 බැටර් එකකින් ඔයාලට කප්කේක් 12ක් විතර හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට සිලිකන් මෝල්ඩ් එක මේසෙට පොඩ්ඩක් ටැප් කරනවා. එතකොට බැටර් එක සිලිකන් මෝල්ඩ් එක යටට ගිහිල්ලා නැත්නම් සම්පූර්ණ බැටර් එකම සිලිකන් මෝල්ඩ් එක යටට යනවා. ඉතින් ගොඩක් අය කියනවා බේක් කරාට පස්සේ කප් කේක් එක යටට බැටර් එක ගිහිල්ලා නැහැ හිස් කියලා. ඉතින් ඒකට හේතුව මේක තමයි oven එකට දාන්න ඉස්සෙල්ලා ඔයාලා කප් කේක් ට්‍රේ එක එහෙම නැත්නම් සිලිකන් මෝල්ඩ් එක හොඳට මේසෙට ටැප් කරන්න. එතකොට බැටර් එක මුළු මෝල්ඩ් එක පුරාවටම යනවා. ඉතින් ඊට පස්සේ මම මේක බේක් කරගන්න තමයි හදන්නේ. ඔයාලා දන්නවනේ වෙනද වගේම බ්ලැක් ඇන්ඩ් එක oven එකක් තියෙන්නේ මට. මම සෙල්සියස් අංශක 165ට තමයි බේක් කරන්නේ. 165ට පැය කාලක් මම ප්‍රීහීට් කරගන්නවා. ඊට පස්සේ විනාඩි 23ක් විතර මම කප් කේක් ටික බේක් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි මම කප් කේක් බේක් කරන්න මගේ oven එක හඳුනාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා සෙල්සියස් අංශක 180ට තියෙනවා නම් විනාඩි 10ක් ප්‍රීහීට් කරලා ඔයාලට විනාඩි 15ක් 20ක් වගේ කප් කේක් ටික බේක් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න කප් කේක් ටික බේක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම සිලිකන් මෝල්ඩ් එක එළියට අරගෙන විනාඩි 5ක් 10ක් හොඳින් නිවෙන්න තියෙනවා. විනාඩි 10කට විතර පස්සේ තමයි මම මෝල්ඩ් එකෙන් මේ කප් කේක් ටික ගලවගන්නේ. ඒත් එක්කම කියන්න ඕනේ කප් කේක් බේක් වෙලා ඉවර වෙච්ච ගමන් ඔයාලා ට්‍රේ එකෙන් එළියට ගන්න එපා. විනාඩි 10ක් විතර ඒ විදිහටම රූම් ටෙම්පරේචර් එකේ තියෙන්න අරින්න. යට කප් කේක් එක යට බේක් වෙලා මදි වගේ නම් ට්‍රේ එකේ තියෙන උණුසුමට ඒක ගානට බේක් වෙලා එනවා. ඉතින් ඒක නිසා විනාඩි 10කට පස්සේ තමයි මම මේ ටික මේ විදිහට ගලවගන්නේ. විනාඩි 10කට පස්සේ මට සිලිකන් මෝල්ඩ් එක හොඳට අල්ලන්න පුළුවන්. හොඳටම නිවිලා තියෙන්නේ. දැන් මම කූලින් රැක් එකකට මේ විදිහට කප් කේක් ටික ගලව ගන්නවා. ඉතින් මේ මෝල්ඩ් එක නම් මට එච්චර සාර්ථක වුණේ නැහැ. ඒ මොකද මේකේ තියෙන පැටර්න් එක ලස්සනට කප් කේක් එකට පැහැදිලිව එන්නේ නැහැ. ඉතින් කේක් සඳහා මේ මෝල්ඩ් එක ගැලපෙන්නේ නැහැ. ඔයාලා දන්නවා ඇති චොක්ලට් වලින් මේ වගේ ඩිසයින් කරනවා. ඉතින් චොක්ලට් මෙල්ට් කරලා මේ වගේ ඩිසයින් එකක් කරගන්න පුළුවන් ගොඩක් ලේසියෙන්. ඉතින් මේ වගේ සියුම් ඩීටේල්ස් තියෙන මෝල්ඩ් එකක් චොක්ලට් මෙල්ට් කරලා ෆ්‍රීසර් එකේ දාලා සෙට් කරලා ගත්තොත් ඒ විදිහට ලස්සන ඩෙකරේෂන් එකක් කරගන්න පුළුවන්. ඒ විදිහටත් කොහොමද ඩෙකරේෂන් එකක් කරගන්නේ කියලා මම ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකකින් කියලා දෙනවා.
ඊළඟට අපි බලමු ඩෝනට් මෝල්ඩ් එක කොහොමද කියලා. ඉතින් කේක් ටික ගලව ගන්න කලින් සිලිකන් මෝල්ඩ් එක මේ විදිහට හොඳින් දෙපැත්තට බුරුල් කරන්න. එතකොට ලේසියෙන්ම අපිට මෝල්ඩ් එකෙන් කේක් එක ගලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි ඇඟිලි දෙකෙන් පල්ලෙහාට තද කරාම ඉතාමත් ලේසියෙන් කේක් එක එළියට ගැලවිලා එනවා. මේ මෝල්ඩ් එක නම් ගොඩක් සාර්ථකයි. ඉතින් ඔයාලට පේනවා ඇත්තම ඩෝනට් එකක් වගේ ගොඩාක් ලස්සනට බේක් වෙලා ඇවිල්ලා තියෙනවා. කේක් බඩු කඩේකට ගියාම ඔයාලා මේ වගේ සිලිකන් මෝල්ඩ් ගොඩාක් දැකලා ඇති. ඉතින් ඒ වගේ දේවල් ගෙදර ගෙනල්ලා අපි try කරලා බලන්න ඕනේ අපිට මොන වගේ දේවල්ද ඒවෙන් කරන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ ඩෝනට් මෝල්ඩ් එකක් දැක්කම ගොඩක් අය හිතන්නේ ඒකෙන් ඩෝනට් විතරයි හදන්න පුළුවන් කියලා. එහෙම නෙමෙයි අපිට ලස්සන ideas මේ වගේ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ඩෝනට් එකක් වගේ ලස්සනට මේ කේක් එක බේක් වෙලා ඇවිල්ලා තියෙනවා. මේ වගේ කේක්ස් 12ක් මට ඕන වෙනවා. ඉතින් මගේ ළඟ තියෙන එක මෝල්ඩ් එකයි. ඉතින් පළවෙනි මෝල්ඩ් එකෙන් කේක්ස් ටික හදාගෙන ඉවරනාට පස්සේ මම මේ දෙවෙනි සැරේට තමයි ආයි බැටර් එක සිලිකන් මෝල්ඩ් එකට පුරවන්නේ. ගොඩක් අය අහන තවත් දෙයක් තමයි මගේ ළඟ තියෙන එක මෝල්ඩ් එකයි ආයි දෙවෙනි සැරේට දානකොට නැවතත් oven එක ප්‍රීහීට් කරන්න ඕනේද කියලා. ඉතින් පළවෙනි මෝල්ඩ් එකෙන් අපි කේක් ටික ගලව ගන්නකොට විනාඩි 15ක් විතර යනවා. එතකොට oven එකේ හීට් එක නිවිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි නැවතත් oven එක ප්‍රීහීට් කරන්න ඕනේ. ඉතින් මම මෝල්ඩ් එකට මෙහෙම බැටර් එක දාගෙන ඉස්සෙල්ලා විදියටම ටේබල් එකට හොඳින් ටැප් කරගන්නවා. ඊට පස්සේ නැවතත් විනාඩි 15ක් මම oven එක ප්‍රීහීට් කරගෙන තමයි මේ කේක් ටික බේක් කරගන්නේ. ඉතින් මේ විදිහට මම මේ කේක් 6ක් බේක් කරගෙන නිවුණාට පස්සේ මෝල්ඩ් එකෙන් ගලව ගන්නවා. මම දැන් ඩෙකොරේෂන්ස් ටික හදා ගන්න හදන්නේ. මේ තියෙන විල්ටන් එකේ රෝස් පින්ක් කලර් එක. මේකෙන් තමයි මම මේ ෆොන්ටන් ටික කලර් කරගත්තේ. ඉතින් ඊට පස්සේ මේ තියෙන්නේ මගේ ළඟ තියෙන තවත් රවුන්ඩ් කටර් එකක්. ඒකේ පිටිපස්සේ මේ වගේ රැලි හැඩයට පැටර්න් එක තියෙනවා. ඊට පස්සේ මට ඕන වෙනවා මේ වගේ normal nozzle size එකක්. ඉතින් ඔයාලට 1mm එහෙම නැත්නම් 2D nozzle එකේ size එක ගන්න පුළුවන්. ඉතින් දැන් මට මේ ෆොන්ටන් එකෙන් මේකෙන් round 3ක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ colors 3-4කින් මට round 3 වගේ අවශ්‍ය වෙනවා. මොකද cupcake 12ක් තියෙන නිසා. ඉතින් මම රෝස පාටින් මේ විදිහට 3ක් කපා ගන්නවා. ඊළඟට අනිත් පාට වලිනුත් මේ වගේ round 3 කපා ගන්නවා. රවුන්ඩ් 12ම කපා ගත්තට පස්සේ 1mm එහෙම නැත්නම් 2D nozzle එක භාවිතා කරලා මම මේ හැම රවුමකම මැද මේ වගේ පොඩි කොටසක් අයින් කරනවා. ඊට පස්සේ කේක්ස් ටික ඩෙකොරේට් කරන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත කේක්ස් 12. දැන් මම මේ විදියට අපි සාමාන්‍යයෙන් හදාගන්න බටර් අයිසිං එකකින් ටිකක් අරගෙන මේකට වතුර චුට්ටක් දාලා මේ වගේ මම පොඩ්ඩක් දියට මේක හදාගත්තා. එතකොට මට ලේසියෙන් මේක කේක් එක උඩට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ මම හැම කේක් එකක් උඩටම චූටි ස්පැචුලා එකක් භාවිතා කරලා මේ වගේ අයිසිං පොඩ්ඩක් ගා ගන්නවා. ඉතින් අයිසිං ගොඩක් ගන්න අවශ්‍ය නැහැ. ඩෝනට් එක වටේට අයිසිං පොඩි ප්‍රමාණයක් තමයි මේ විදිහට ගා ගන්න ඕනේ. ඉතින් අද මම මේ කේක් ටික හදන්නේ ඕඩර් එකකට නෙමෙයි. මම ගත්ත සිලිකන් මෝල්ඩ් එක භාවිතා කරලා බලන්න ඕන නිසා. ඉතින් ඔයාලා ඕඩර් එකකට කරනවා නම් ග්ලව්ස් එකක් භාවිතා කරලා මේ දේවල් කරනවා නම් වඩාත් සුදුසුයි. ඉතින් මේ විදිහට මම ඔක්කොම කේක් වල අයිසිං ටික ගාගත්තා. ඊට පස්සේ මම අපි හදාගත්ත ටොපර් එක මේ විදිහට අරගෙන ඒක උඩිනුත් පින්සලක් භාවිතා කරලා මේ වගේ පොඩ්ඩක් අයිසිං ගා ගන්නවා. එතකොට අපිට ලේසියෙන් මේක කේක් එක උඩ අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මම ලස්සනට කේක් එක උඩින් මේක අලව ගන්නවා. ඉතින් මේ විදිහට මම කේක්ස් 12ෙම ටොපර්ස් ටික අලව ගන්නවා. ටොපර්ස් ටික ඔක්කොම අලවලා වුණාට පස්සේ මම පින්සලක් අරගෙන වටේට පේන්න තියෙන මේ සුදු පාට අයිසින් ටික මේ වගේ පින්සරකින් පිරිසිදු කරගන්නවා. ඊට පස්සේ ටොපර්ස් උඩ තියෙන කෝන් ෆ්ලවර් ටික මම වතුර ටිකක් භාවිතා කරලා මේ වගේ ක්ලීන් කරගන්නවා. දැන් ටොපර්ස් හදන්න භාවිතා කරපු හැම කලර් එකකින්ම මේ වගේ මම චූටි තීරු කපාගෙන ඒකත් චූටියට මේ විදිහට කපා ගන්නවා. ඉතින් හැම කලර් එකකින්ම මම මේ වගේ පොඩි කෑලි ටිකක් කපා ගන්නවා. මම භාවිතා කරපු කලර්ස් පහෙන්ම මේ විදිහට මම චූටි කෑලි ටිකක් කපා ගත්තා. දැන් මේ හැම ටොපර් එකක් උඩනම මම එක පාටින් මේ වගේ පොඩි කෑලි අලවනවා. එතකොට අපිට ඇත්ත ඩෝනට් එකක් වගේ මේක පේනවා.
ටොප් එක උඩ වතුර ගාගෙන තියෙන නිසා ඉතාමත් ලේසියෙන් මේ කෑලි අපිට අලවන්න පුළුවන්. ඉතින් මේ වගේ මම සම්පූර්ණ කේක් 12ම ලස්සනට මේ ටික අලව ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඇත්තම ඩෝනට් එකක් වගේ අපිට මේක පේනවා. කේක් 12ම මේ විදිහට මම ඩෙකරේට් කරගත්තා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේක අපි කොහොමද සර්ව් කරන්න ඕනි කියලා. ඉතින් ඔයාලා දන්නවනේ සාමාන්‍යයෙන් අපි බ්‍රවුනි එකක් හැදුවාම කොහොමද ඒක සර්ව් කරන්න කියලා. අපි කප් කේක් ලයිනර් එකක තියලා තමයි මේක සර්ව් කරන්නේ. ඉතින් ඒ විදිහටම තමයි මේකත් කරන්නේ. අපි සාමාන්‍යයෙන් භාවිතා කරන මේ වගේ කප් කේක් ලයිනර් එකක් අරගෙන ඒක ටිකක් මේ විදිහට දිගෑර ගන්න. ඉතින් ඒ විදිහට දිගෑර ගත්තට පස්සේ ඔයාලට ලේසියෙන්ම මේ ඩෝනට් කේක් එක මේක උඩින් තියන්න පුළුවන්. කප්කේක් හදන වීඩියෝ එකේදීත් මම ඔයාලට කියලා දෙලා තියෙනවා කොහොමද කප්කේක් ලයින් එකක සයිස් එක බලාගන්නේ කියලා. ඔයාලට මම මේකෙදිත් කියලා දෙන්නම්. ඔයාලා භාවිතා කරන කප්කේක් ලයින් එක අරගෙන මේ වගේ හොඳට දිගාරින්න. ඊට පස්සේ පිටිපස්සේ මේ වගේ සෙන්ටිමීටර් වලින් මනින්න. ඉතින් මේ ලයින් එක ටිකක් ලොකුයි. මේකේ සෙන්ටිමීටර් 12ක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් භාවිතා කරන කප්කේක් ලයින් එක සෙන්ටිමීටර් 11යි. ඉතින් ඔයාලට ඒ ලයින් එක භාවිතා කරන්නත් පුළුවන්. මේ වගේ පොඩ්ඩක් ලොකු කප්කේක් ලයින් එකක් භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි කප්කේක් ලයින් එකේ සෙන්ටිමීටර් ගාන මැනගන්නේ. ගොඩක් දෙනා මේ පිළිබඳව ගැටලු සහගතව ඉන්නවා. 11 cm 12 cm කියුවාම ගොඩක් දෙනාට අඳුර ගන්න අමාරුයි. ඉතින් මේ වගේ කප්කේක් ලයිනර් එකේ පිටිපස්ස ඔයාලට මැනගන්න පුළුවන්. මේ විදිහට තමයි අපි ලයිනර් එකේ සයිස් එක අඳුනගන්නේ. ඉතින් ඊට පස්සේ මම මේ වගේ කප්කේක් ලයිනර් එක අරගෙන ඒක හොඳින් මේ විදිහට දිගහරිනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ මේ කේක් එක මේක මැදින් තියන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් අපි භාවිතා කරන කප් කේක් බොක්ස් එකක් අරගෙන ඒකේ හෝල්ස් තියෙන කොටස අයින් කරලා මේ කේක්ස් ටික ඒ බොක්ස් එකට අසුරන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේ කේක්ස් ටික කස්ටමර්ට ඩිලිවර් කරන්න. ඉතින් මේ විදිහට මම ඩෝනට් කේක්ස් ටික හදලා ඉවර කරගත්තා. ඉතින් ඔයාලටත් අලුත් අයිඩියා එකක් ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඔයාලට උපන්දින කේක් මේසයක් සරසන්න ඕන නම් ඔයාලට කේක් පොප්ස්, ඒ වගේම කප් කේක්ස්, ඒ වගේ මේ වගේ ලස්සනට ඩෝනට් එකක ෂේප් එකකට කේක් එකක් හදලා වුණත් උපන්දින කේක් මේසය සරසන්න පුළුවන්. ඉතින් ඔයාලගේ බිස්නස් එකට ඔයාලට මේ දේත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලේසියෙන් ඔයාලට මේ වගේ මෝල්ඩ් ඔන්ලයින් වලින් ඕඩර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කේක් බඩු තියෙන shops වලත් තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් අරගෙන try කරලා බලන්න ඔයාලගේ business එක තවත් දියුණු කරගන්න. එහෙනම් ඉතින් අද මේ වීඩියෝ එකනොත් ඔයාලට වැදගත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඒ වගේම Cakenshapes YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න bell notification එකත් ඔබන්න. එහෙනම් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.